අර්ථයක් තියෙනවා. සීමුලා පිළියම් ඉතිහාසයක් තියෙනවා. විරහට පාලි භාෂාවේ හඳුන්වන්නේ පරිහාරක. වගේම පරිහාර යන ත්‍රිපිටක සාහිත්‍ය තුළ මේ අර්ථයක් විග්‍රහ කිරීම සඳහා යොදා ගන්නවා. පරිහාරය අවධානය, සැලකීම, රැකබලා ගැනීම, ගෞරවය, වරප්‍රසාදය, උදාරත්වය මේක අපට පෙරහැර ගන්න. යම්කිසි පූජනීය වස්තුවක් පූජා පුද්ගලයෙක් හෝ අවස්ථාවක් කෙරෙහි ගෞරව දැක්වීම, සැලකිල්ලක් පෙන්වීම ලෙස පෙරහැර දැක්වීම සිදු කර තිබෙනවා. පෙරහැරේ යම්කිසි අරමුණක් තියෙනවා. පෙරහැර ඩ්‍රෝන් එක ඩ්‍රෝන් එක. සැදැහැවතුනි කවදා කොතැනකදී ආරම්භ වුණේ මට නිශ්චිතව කතා කරන්න බැහැ. මට බෞද්ධ සාහිත්‍යයේ ඒකට ගත හැකි බොහෝ උදාහරණ තියෙනවා. වාඩි වෙන්න බැරුව ඇති. ජාතක දේශනා තුළ, බුද්ධ චරිත තුළ, ත්‍රිපිටක සාහිත්‍යය තුළ.